හායි යාළුවනේ, අද ඔයාලට ගේමින් නාසියා YouTube channel එකෙන් ගැටීම බෝඩ් කරන හැටි කියලා දෙනවා. ඔයාලට ඒකට කරන්න තියෙන පොඩි දෙයක් YouTube channel එක subscribe කරන්න විතරයි. Subscribe කරලා උඩට යන පොඩි help එකක් දෙන්න. අපි දැන් ගැනීම මෝහනය කරමු. ගැනීම මෝහනය කරන එක හැටි දැන් නෑ බං. හරි, අපි කතා කර කර නැතුව ටක් ගාලා මෝහනය කරන්න. වැඩි දෙයක් ඕනේ නෑ. ඔන්න ගුඩ් මෝර්නිං කියලා දත කටු සෝදාලා ගැනීම මෝහනය කරන්න පටන් ගන්නෙ. මේ හරි නැගිටලා අපි යන් ගනීගේ රෙද්ද ගන්න. ඔව් රෙද්ද. මොකද්ද රෙද්ද කියන්නේ? නෑ මොකුත් නෑ. මල් පොට්ටි. ග්‍රැනීගේ උපන්දිනයට දීලා තියෙන්නේ ග්‍රැනීගේ දුව බං. උඹ දන්නේ නෑ නේද? මම දන්නෙත් නෑ. හරි අවුලක් නෑ. මේක මේ වට එක නෑ යටට යන්. ඔව් ග්‍රැනී එනවා බලහන්. ඊට පස්සේ අපිට මෙන්න මේ මේසෙ තියෙන එක ඒක ඔබාගෙන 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 යන් 1 2 3 4 5 6 7 8 1 2 3 4 5 6 7 8 1 2 3 4 5 6 7 8 1 2 3 4 5 6 7 8 පත්තු පත්තු. හරිද දැක්කද ඔයාලා ග්‍රැනි මෝහනය වුණා. වැඩ දැම්ම හින්දා ඉතින් මේ වගේ වැඩ ගැන දැම්ම. හරි ග්‍රැනි මෝහනය වුණා. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ YouTube channel එක subscribe කරන්න ගැන විතරයි. හරි අදට අපි සමුගමු. වෙන දවසක අපි ග්‍රැනීගෙන් ගෙදරින් පැනලා යන වීඩියෝ එකක් එක වෙන්න එන්න. හරි අදට අපි සමුගන්නවා. Bye everybody.